සුබ දවසක් යාළුවනේ. ඉඟුරු වගාවේ තොරතුරු රැගෙන අපි අදත් ආවා. මීට කලින් අපි ඔබට බිම සකසා ගන්නේ කොහොමද? බීජ සිටවන්නේ කොහොමද? ගන්නේ කොහොමද? ඊට පස්සේ ඉඟුරු වගාවේ මාසයකට පස්සේ සතියකට පස්සේ තත්ත්වය කොහොමද? අපි අද ඔබට ගෙනාවේ මාස දෙකමාරකට පස්සේ ඉඟුරු වගාවේ පැලවල තත්ත්වය, ලෙඩ රෝග පිළිබඳ තත්ත්වය, පොහොර දාන්නේ කොහොමද? ඉදිරියට කරන්න ඕනවද? සුද්ධ කරන්නේ කොහොමද? ඒ විස්තර රැගෙන ආවා. අපි එනම් බලමු අද ඉඟුරු වගාවේ මාස දෙකමාරකට පස්සේ තොරතුරු. මාස දෙකමාරකට පස්සේ සම්පූර්ණ මේ පාච්චි සුද්ධ කරගෙන තියෙන තත්ත්වය කොහොමද කියලා. එතකොට මේ තත්ත්වය අපි සුද්ධ කරගත්තට පස්සේ මේකට අපි වතුර දාන්නේ කොහොමද කියලා කිව්වොත් එහෙම ගොඩාක් වර්ෂාවක් තියෙනවා නම් සාමාන්‍යයෙන් වතුර දාන්න අවශ්‍යතාවයක් නැහැ. වර්ෂාව වැඩි නම් සාමාන්‍යයෙන් කාණු පොඩ්ඩක් යට කරලා වතුර ටික බහැලා යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා නම් හොඳයි. මොකද වතුර මේකට ගොඩක් තිබුත් ඉඟුරු බීජ කුණු වෙනවා. එහෙම නැතු වුණොත් එහෙම ගොඩාක් පෑවිල්ලක් වාගේ අල්ලනවා නම් සාමාන්‍යයෙන් කිව්වොත් සති දෙකකට තුනකට සැරයක්වත් මේ වහින්න නැත්නම් මේ ඉඟුරු බීජ වේලුණාන් පස්සේ ටිකක් මේ ඉඟුරු ගස් මැලවෙනවා. ඒ නිසා සති දවස් 5කට සැරයක් වාගේ සම්පූර්ණයෙන්ම පාච්චියක් තෙමුවා නම් ඇති. ඊට අමතරව මේකේ ආරක්ෂාව සම්බන්ධව කිව්වොත් එimhe කිසිම සතෙකුට ඇතුලේ නැති විදිහට මේ විදිහට පොල් අතු හරි මොන හරි ආවරණයකින් මේක වට කරගෙන තියෙනවා නම් ගොඩක් හොඳයි. එතකොට අන්නෙන් මේකෙන් කරදරයක් තියෙනවා නම් අර ඌරංගෙන් සාමාන්‍ය මේ ඌරු ඇවිල්ලා මේ පාච්චි පෙරලනවා. කන්න මොකුත් නෑ. ඉඟුරු වලට මේ ඌරව එන්නේ නෑ. ඒ වුණාට මේ පාච්චි එහෙට මෙහෙට පෙරලලා මේ ඌරා මේකේ ඉන්න කෘමියෝ සතු කන්න උත්සාහ කරනකොට මේ පාච්චි සම්පූර්ණයෙන් පෙරලුවාන් පස්සේ ඉඟුරු ගස් පෙරලිලා ගියාට පස්සේ ආයෙ නැවත පැලවෙන්නේ නෑ. ඒ නිසා ඒකෙන් ආරක්ෂා වෙන්න වටේ ආරක්ෂාව පොඩ්ඩක් කොම්පෝස් වලින් සාමාන්‍යයෙන් එළු පොහොර ගොඩක් මේකට පොහොරක් වෙනවා. එළු පොහොර හොඳයි. මොකද අපි මේකට පිදුරු දැම්මා. ඊට අමතරව වල් ගලවලා අපි නැවත මේකට දැම්මා. දැම්ම අවශ්‍යතාවයක් නැහැ. තව මාසයක් විතර ගියාට පොහොර ටිකක් මේ පාච්චි වලට දැම්ම නම් ගොඩක් ඉඟුරු ගස් ටික හොඳට හැදිලා තියෙනවා. එතකොට එළු පොහොර දාන එකෙන් හෝ මේ කරලා තියාගන්න එකෙන් අපිට දැන් මාස දෙකමාරකින් පස්සේ ඔබට පේනවා ඇති මේ ඉඟුරු ගස් පඳුරු ගහන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ ඉඟුරු ගස් එක දැන් අපිට සුද්ධ කරනකොට එක පැලවෙලා තිබුණේ. දැන් ඒක සුද්ධ කරාට පස්සේ සති දෙකක් තුනක් යනකොට ටක් ගාලා මේකේ ඉඟුරු පඳුරු ගහලා
පසු ඉඟුරු වගාවේ තත්ත්වය කරන්න ඕනේ මොනවද කියලා වීඩියෝකින් දකින්න ඇති. ඉඟුරු වගාවේ අලුත් තොරතුරුත් රැගෙන ඊළඟ පියවරෙන් හමු වෙමු. කොරෝනා වලින් ආරක්ෂා වී කාලය ගත කරන්න ජය වේවා.